ඉස්සර මේ කුඹුරට තෙල් ගහන්න උදේ වරුවම යනවා. දැන් යන්නේ විනාඩි 5යි. ඩ්‍රෝන තාක්ෂණය කොයිතරම් පහසුද බලන්න. මම ධනුෂ්ක උදයංග. මෑත කාලෙදි තමයි මම මේ කෘෂිකාර්මික ක්ෂේත්‍රයට සම්බන්ධ වෙන්නේ. ඇත්ත වශයෙන්ම මම කෘෂිකාර්මික ක්ෂේත්‍රයට එන්න හේතුව අපේ පරම්පරාවෙන්ම ගොවිතැන තමයි මගේ තාත්තගේ වෘත්තිය වුණේ. හැබැයි එම ගොවිතැනේදී මගේ තාත්තා මුහුණ දුණු ගැටලු කිහිපයක් තියෙනවා. ඒ තමයි බිත්තර වීහින එක, වගාවට තෙල් පොහොර දාන එක, මේ සම්බන්ධයෙන් ශ්‍රමික ගැටලු, අධික පිරිවැයක් දැරීම, ගොයම විනාශ වෙනවා. මේ හේතුන් නිසා තමයි මම මේ ඩ්‍රෝන තාක්ෂණය ගැන ඉගෙන ගන්න උත්සාහ කරේ. එහෙම ඉගෙන ගන්න උත්සාහ කරනකොට මම හොයලා බැලුවා මේකට සුදුසු ස්ථානය මොකද්ද කියලා. අන්න එතෙන්දි තමයි දැනගත්තේ ATDC ආයතනය තමයි ඩ්‍රෝන නියමුවන් පුහුණු කරන කදිම පාරාදීසය කියලා හඳුනාගත්තේ. ඉතින් ඒ පිළිබඳ මං ගොඩක් ඉන්ටර්නෙට් එකේ හොයලා බලනකොට මේ ආයතනයේ වැඩපිළිවෙල සහ සැකැස්ම ඩ්‍රෝන නියමුවෙකුට අවශ්‍ය පරිදිම සකස් වෙලා තියෙන බව අවබෝධ වුණාට පස්සේ මම ඒ ආයතනයත් එක්ක සම්බන්ධ වෙලා මේ පාඨමාලාව හැදෑරුවා. දින 14ක් වැනි කෙටි කාලයක් තුළ මම විශාල දැනුම් සම්භාරයක් ලබා ගත්තා. ඉතින් පාඨමාලාවෙන් ලබාගත් දැනුම යොදාගෙන මම කෘෂිකර්මාන්තය තාක්ෂණයෙන් බලගන්වන්න මගේම ව්‍යාපාරයක් ආරම්භ කළා. ඇත්තටම මට අවශ්‍ය වුණේ සාම්ප්‍රදායික ගොවිතැනට තාක්ෂණයෙන් පිළිතුරක් දෙන්න. ඉතින් ඒකට කදිම පිළිතුරක් තමයි ඩ්‍රෝන යානාව. ඩ්‍රෝන යානාවක් යොදාගෙන මේ මඩ නාගෙන ගොවියා විඳින දුක, වෙහෙසකාරී ජීවිතය වෙනස් කරනවා මේ ඩ්‍රෝන යානා තාක්ෂණය තුලින්. ඉතින් ගොවිතැන් කටයුතු සඳහා ඩ්‍රෝන තාක්ෂණය යොදා ගැනීම ලාංකීය කෘෂිකර්මාන්තයේ නව සන්ධිස්ථානයක් ලෙස මා දකිනවා. ඇත්තටම මම ඩ්‍රෝන යානාවක් කියලා හඳුනාගත්තේ මේ කෘෂිකාර්මික අංශයට තෙල් ඉහින්න, පෝර ඉහින්න, ඒ වගේම බිත්තර වී ඉහින්න අවස්ථාවට තමයි මම හඳුනගෙන ATDC ආයතනයත් එක්ක සම්බන්ධ වුණේ. නමුත් ATDC ආයතනයත් එක්ක සම්බන්ධ වෙලා මේ පාඨමාලාව හදාරනකොට මම තේරුම් ගත්තා මේක ඒ විතරක් නෙවෙයි. වීඩියෝග්‍රැෆි, ෆොටෝග්‍රැෆි, සර්වේයින්, ඒ කියන්නේ ඉඩම් මනින එක, මේ සම්බන්ධ ඕනෑම ව්‍යාපාර ක්ෂේත්‍ර කිහිපයකටම රුකුලක් වෙන අවස්ථාවක් තමයි ඩ්‍රෝන යානය. ඒ තුලින් ඉතාමත් පහසුවෙන් භාණ්ඩ ප්‍රවාහනය පවා අද ලෝකේ යොදාගෙන තියෙනවා. ඉතින් මේ සියලු දේ ඉගෙන ගත්ත මම ATDC ආයතනයේ මේ පාඨමාලාවට සම්බන්ධ වුණාන් පස්සේ. ඉතින් ඩ්‍රෝන යානය කියන්නේ වර්තමානයට ආපු කදිම පිළිතුරක්. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් මේ ඩ්‍රෝන යානා තාක්ෂණය ඔයාලා ඉන්න ඕනෑම ක්ෂේත්‍රයක් තුළ යොදා ගන්න, අවශ්‍ය දැනුම ලබා ගන්න ඉතාමත් පහසුවෙන් ATDC ආයතනයත් එක්ක සම්බන්ධ වෙලා. ඉතින් මම ආරාධනා කරනවා ඔය හැමෝටම හැකි ඉක්මනින් ATDC ආයතනයත් එක්ක සම්බන්ධ වෙන්න කියලා.